නාපොලි බෞද්ධ විහාරයේ පනංගල වජිරඥාන ස්වාමීන් වහන්සේ මේ නිර්මාණය ඉතාමත් සුන්දර විදිහට යුරෝපයේ නාපොලියේ මෙවැනි ලස්සන විහාරයක් පවත්වාගෙන යද්දී මේ මොහොතේ අපි සම්බන්ධ කරගන්න යනවා විලච්චියේ ධම්මවිජය ස්වාමීන් වහන්සේ තෙරුවන් සරණයි. තෙරුවන් සරණයි ආනන්ද මහත්තයා. තෙරුවන් සරණයි ස්වාමීන් වහන්සේ. ඉතින් ඇත්තටම මම මේ නිර්මාණ ටික මේ පනංගල වජිරඥාන ස්වාමීන් වහන්සේ නාපෝලයේ මෙවැනි බෞද්ධ විහාරයක් නිර්මාණය කරලා ඒ ශ්‍රී ලාංකික බෞද්ධ අබෞද්ධ අයට වන්දනාමාන කරන්න මෙවැනි ස්ථානයක් තිබීම සම්බන්ධව ඉතාමත් මම සතුටු වෙනවා ස්වාමීන් වහන්සේ. ඉතින් මම කැමතියි දැනගන්න ස්වාමීන් වහන්සේ මේ බෝධීන් වහන්සේ මේ බෝගා මේ සඳහා ගාථා තියෙනවා නේද ස්වාමීන් වහන්සේ? ඒ වගේ කවි ගායනාවක් ආනන්ද මහත්තයා මේ බෝධීන් වහන්සේට අපි වඳිනකොට පාලි ගාථා කියමින් ඒ වගේම සිංහල කවි ගායනා කරමින් තමයි වන්දනා කරන්නේ. දැන් පේනවනේ කොළ පත්‍රවල වර්ණය. මේකේ මුල් අවස්ථාව තමයි රන්වන් පාට. රන්වන් පාටින් දලුලන බෝධිය නිල්වන් පාටින් කොළලන බෝධිය ගෞතම මුනිදුන් පිටදුන් බෝධිය අපිත් වඳිමු ජය සිරි මහා බෝධිය අපිත් වඳිමු ජය සිරි මහා බෝධිය. ඒ පදේ ආනන්ද මහත්තයා කියන්නේ අපිත් වඳිමු ජය සිරි මහා බෝධිය. ශ්‍රද්ධාව ඇති වෙනවානේ. ඉතින් මේ බෝගා යට වැඩ ඉඳගෙන තමයි සම්මා සම්බුද්ධත්වයට පත් වෙන්නේ. ගහක් යටම ඉපදිලා ගහක් යටම බුදු වෙලා ගහක් යටම පිරිනිවන් පෑවා. වෙසක් පොහොය දවසකම. වෙසක් පොහොය දවසක. ඉතින් ඒ නිසා හරි වැදගත් මේ බෝධීන් වහන්සේ අපිට. බෝධීන් වහන්සේ බුදු කෙනෙක් වගේ තමයි අපි සලකන්නේ. ස්වාමීන් වහන්සේ ඒකම අද කටින පින්කමනේ. ඉතින් පනංගල වජිරඥාන ස්වාමීන් වහන්සේගේ මේ පන්සලේ බෞද්ධ විහාරේ උන්වහන්සේ මේ කරන සේවාව විශේෂයෙන් මම හරිම අගය කරනවා. ස්වාමීන් වහන්සේට උනාදී සම්බන්ධව කියන්න තියෙනවා. ඉතින් උන්වහන්සේ අපිට ලොකු දෙයක් මේ දායාද කරලා තියෙනවා. උන්වහන්සේ ගොඩාක් දුක් විඳලා තමයි මේ තත්ත්වයට පන්සල ගෙනලා තියෙන්නේ. ඉතින් ඒක කවුරුත් දන්නවා. දැන් ඉතින් අපිට ලංකාවට ගියා වගේ මේ ස්ථානේ මේ දර්ශනීය විහාරස්ථානය ශාරීරික ධාතු මහා බෝධි බුද්ධ රූපං සකලං සදා කියලා ත්‍රිවිධ චෛත්‍යම වන්දනාමාන කරගන්න පුළුවන්. ඉතින් අද දවස තාම වැදගත් 2025 කටින මහා පින්කම. කටින පින්කමත් තාම දුර්ලභ පින්කමක් නේ ආනන්ද මහත්තයා. අවුරුද්දට එක වතාවයි. අවුරුද්දට එක වතාවයි. ඒ නිසා ඒක කවුරුත් බොහොම උනන්දුවෙන් ඕනකමින් බොහොම ශ්‍රද්ධාවෙන් තමයි සිද්ධ කරන්නේ. ස්වාමීන් වහන්සේ පොඩ්ඩක් වඩින්න මං හරි කැමතියි. කටින පින්කම ගැන කවි ගායනාවක් තියෙනම් එය ස්වාමීන් වහන්සේගේ හඬින් අහන්නට. කටින පින්කම ගැන කවියෙන්ම ගාථාවෙන්ම අපේ නාගිත කියලා හාමුදුරුවෝ වර්ණනා කරලා තියෙනවා. කටින චීවරං දත්වාන සංගේ ගුණ වරුත්තමේ හිතෝතින්සේ මහා කප්පේ නාවිජානාමි දුගතින්. ඕම ලස්සනයි ඒ ගාථා ඒ විදිහට පෙළක්ම තියෙනවා. ඉතින් ඕවා ඉතින් කවිනොත් අපිට කියන්න පුළුවන්. වට වට ගම වාට පෙරහැර යන්නේ
මට මේ පින්කම බොහොම වටින්නේ අට මහා නරකෙට අපි නොවැටෙන්නේ මට මේ පින්කම බොහොම වටින්නේ මට මේ පින්කම බොහොම වටින්නේ මේක වටිනා පින්කමක් වුණාට දුර්ලභ ගණයේ පින්කමක් අටමහා කුසල් අතර මුල්ම පින්කම ආනිසංස වැඩියෙන්ම ලැබෙන පින්කමක් ඒක අර මම කිය අටමහා නරකෙට නොවැටෙන පින්කමක් ඔව් ස්වාමීන් වහන්සේ. ඒ වගේම මේ බෝධි වන්දනාව සම්බන්ධව කවි ගායනාවක් තියෙනවා. මේ බෝධි වන්දනා කරන අපි දකිනවා. බෝධි පූජාව සහ මේ බෝධිය වටේ යමින් ඒගොල්ලොන්ගේ වන්දනා මාන කරනවා. ඒ සම්බන්ධව යම් කිසි කවි ගායනාවක් තියෙනවද? බෝධින් වහන්සේ වටේ යමින් ඉතින් බෝධිය ගැනම තමයි වර්ණනා කර කර යන්නේ. රන් වැට අතරින් පෙනෙනා බෝධිය ගෞතම මුනිදුන් පිටදුම් බෝධිය ශ්‍රී ලංකාවට වැඩමිව් බෝධිය අපිත් වඳිමු ජයසිරි මහා බෝධිය අපිත් වඳිමු ජයසිරි මහා බෝධිය අපිත් මම මේ මළුවට එනවා යනවා බෝමුල් බෝපත් මට පෑගෙනවා සමාවදී මාගේ පව්වාරවනවා බෝරජුනේ මට සමාව දෙනවා බෝරජුනේ මට සමාව දෙනවා අපි මේ බෝධීන් වහන්සේට ඇවිදිනකොට වන්දනා කරන්න ආවත් බෝමු බෝපත් තෑගෙනවනේ ඉතින් ඒවට සමාව ලැබෙනවා අපි එන්නේ වඳින්නනේ බොහොම ස්තුතියි ස්වාමීන් වහන්සේ. අපිත් එක්ක සම්බන්ධ වුණේ විලක්ෂයේ ධම්ම විජේ ස්වාමීන් වහන්සේ. ඉතින් තිරුවන් සරණයි ස්වාමීන් වහන්සේ. අවසාන වශයෙන් මේ පින්වත් පිරිසට ස්වාමීන් වහන්සේ මොනවද කියන්න තියෙන්නේ? ජීවිතේ බොහොම తాවකාලිකයි. කොයි වෙලාවෙ නැති වෙයිද. ඒ නිසා හොඳ හොඳ පින්කම් කරගෙන තියෙන්න මේ මල් වගේ. විවිධාකාරයේ මල් තියෙනව නේද? පේනවනේ. පාට පාට ඒ වගේම සුවඳිනුත් විවිධ ඒ වගේ ජීවිතයේ අපි ලස්සන කරගන්න ඕනේ. ලස්සන මල් දාමයක් ගොතන දක්ෂ මල් මාලාකාරයෙක් වගේ අපි කරලා නැති පින්කම් කරගන්න ඕනේ. කරලා තියෙන පින්කම් නැවත නැවත කරගන්න ඕනේ. ඉතින් ඕවා කර කර ඉඳ අපිට වැඩි කාලයක් නැහැ. ජීවිතේ බොහෝම తాවකාලිකයි. ඒ නිසා අප්‍රමාදීව අද ඒ මරු පින් කරගන්නේ කෙලෙසද හෙට මරුණේද සිතන්නේ කියලා හිතගෙන හිතන්නේ නැතුව අදම වැඩ කරගන්න ඕන ඔජ්ජිස්තෙස්සෝ බොහොම ස්තුතියි ස්වාමීන් වහන්සේ. ස්වාමීන් වහන්සේ අතරින් හිතෙන්නේම නැහැ ස්වාමීන් වහන්සේගේ වදන් ටිකත් එක්ක මේ පහන් වැට තියෙනවනේ ස්වාමීන් වහන්සේ. අපි මේ පහනක් දැල්වමින්ම ස්වාමීන් වහන්සේ මේ පහන් ඇයි පහන දැල්වන්නේ අපි ඉන්නේ අන්ධකාරයේනේ. අන්ධකාරයෙන් ආලෝකයට එන්න කියලා තමයි බුදුහාමුදුරුවෝ දේශනා කරන්නේ. අන්ධකාරේන ඕනද්දා පදීපන්න ගවේෂත. අඳුර හරියට මෝහය වගේ. මෝහාන්ධකාරය. දැන් අපි යන්න ඕනේ අන්ධකාරයෙන් මිදලා ආලෝකයටනේ. ඔව්. දැන් ඒ සංකේතවත් කරමින් තමයි මේ පහන අපි දැල්වන්නේ. ප්‍රඥා ප්‍රදීපය. ප්‍රඥා ප්‍රදීප දැල්වා. අහලා තිනේ. ඔව්. මෝහාන්ධකාර දුරලා. ඉතින් මේක ගැන මම බුදුහාමුදුරන්ට පූජා කරන්නේ කවියක් කියලා. කවියක්. ගාතාවක් කියලා. කොහොමද ස්වාමීන් වහන්සේ? ඒ ඝනසාරප්ප දිත්තේන
දීපේන තමදන්සිනා තිලෝකදීපන් සම්බුද්ධන් පූජයාමි තමෝනුදන් අඳුරෙන් එලියට ලෝ සත ඒවා සොඳුරු අදහස් හිතට නැගේවා පහනින් බුදු හිමියන් පොද වේවා එළියෙන් එළියට දිවි බැබලේවා අපි ඉන්නේ අන්ධකාරයෙන් යන්න ඕනේ ආලෝකයට බුදුහාමුදුරුවෝ බෝධින් වහන්සේ යට ඉඳගෙන ඒ ආලෝකය ලබා ගත්තා enlightenment light and light උන්වහන්සේ කාගේවත් පහනකින් ආලෝකය ලබා ගත්තා නෙමෙයි අනුන්ගේ පහනෙන් එළිය බලපු කෙනෙක් නෙමෙයි තමා තුළම පහනක් තියෙනවා කියලා උන්වහන්සේ දේශනා කළ අත්ත දීපා විහෙරත තමන්ට තමන් පහනක් වෙන්න කිව්වා එළියෙන් එළියට එළියෙන් එළියට දිවි බැබලේවා බොහොමත් පිං අඳුරෙන් එළියට ලෝ සත ඒවා ඔය එළියට තමයි ජෝති කියලා කියන්නේ ජෝති ජෝති පරායන ජෝති ජෝති පරායන ඔය ජෝති කියලා නම් තියෙන කට්ටියගේ ජෝති කියලා කියන්නේ ආලෝකය තමෝ කියලා කියන්නේ අන්ධකාරය තමෝ ජෝති පරායන අඳුරින් ආලෝකයට එන්න ඇයි මේ අඳුරේ ඉන්නේ එසේමයි ස්වාමීනි බොහොම පිං තෙරුවන් සරණයි